Hello friends, welcome to my channel. මම ඔයාලගේ ස්වාන් බ්‍රෝ. අද අපි මේ වීඩියෝ එකකින් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ශ්‍රී ලංකාවේ ලව් බර්ඩ්ස්ලා කියන බජීස්ලා. අපි පෙට් ෂොප් එකකින් ගන්න යනකොට සැලකිලිමත් විය යුතු කරුණු. ඒ කියන්නේ අපි බජීස්ලා පෙට් ෂොප් එකකින් ගන්න යනකොට අපි කොහොමද එයාලව බලලා ගන්න ඕනි? අපි කොහොමද එයාලව තෝරගන්න ඕනි? ඒ ගැන තමයි අපි මේ වීඩියෝ එකේ සවිස්තරාත්මකව බලන්න යන්නේ. අපි පෙට් ෂොප් එකට බජීස්ලා ගන්න ගියපුවාම අපි එයාලව පැයක් එකමාරක් අධ්‍යයනය කරන්න ඕනි. අපි ගියපු ගමන් කුරුල්ලෝ දෙන්නෙක්ව දාලා අරන් එන්න හොඳ නැහැ. අපි පැයක් එකමාරක් එයාලව අධ්‍යයනය කරලා එයාලව පරීක්ෂා කරලා තමයි අපි ගන්න ඕනි. අපි බජීස්ලාව ගන්න යනකොට ඉස්සෙල්ලම අපි බලන්න ඕන කාරණාවල් තමයි බජීස්ලා සෞඛ්‍ය සම්පන්නව ඉන්නවද කියන එක අපි බලලා ගන්න ඕනි. අපි බජීස්ලාව අපි අරන් එන්නේ අපි එයාලව බෝ කරලා අපේ ගෙදරේ හදන්න. අපි ලෙඩ රෝග තියෙන කුරුල්ලෝ අරන් ආවොත් එයාලා ඉක්මනින් මැරිලා යන්න ඉඩ තියෙනවා. මේ නිසා අපි බජීස්ලා ගන්නකොට සෞඛ්‍ය සම්පන්නද කියලා අපි පරීක්ෂා කරලා ගන්න ඕනේ. ඒ කියන්නේ ඒක බලන්නේ කොහොමද කියලා කිව්වොත් ලෙඩ රෝග තියෙන බජීස්ලා මුල්ලක ගිහිල්ලා මේ ඔළුව ඇවිල්ලා පිහාට වස්සේ ගහගෙන නිදිනවා. එහෙම නැත්නම් එක කකුලක් උස්සගෙන නිදිනවා. මේ වගේ බජීස්ලා අපි ගන්න හොඳ නැහැ. හොඳට ක්‍රියාශීලීව එහාට මෙහාට පිහාඹන හොඳට කෑම කන බජීස්ලාව තමයි අපි තෝරගන්න ඕනි. අපි තවත් බලන්න ඕන කාරණාවක් තමයි මේ බජීස්ලාගේ ගුද මාර්ගය ආසන්නව ජරා වෙලා තියෙනවද කියලා බලන්න ඕනේ. ඒ කියන්නේ තෙත් ගතිය වගේ තියෙනවද, ජරා වෙලා තියෙනවද කියලා බලන්න ඕනේ. එහෙම ජරා වෙලා තිබ්බනම් එයාලවත් අපි ගන්න හොඳ නැහැ. ඒ කියන්නේ එයාලට බඩේලිය යනවා, එයාලට මොනවා හරි ලෙඩක් තියෙනවා. ඉතින් ඒ වගේ කුරුල්ලොත් අපි ගන්න හොඳ නැහැ. අනිත් කාරණාව තමයි අපි බජීස්ලා ගන්න යනකොට අපි කොහොමද ජෝඩුව හරියට තෝරගන්නේ? ඒ කියන්නේ අපි ජෝඩුවක් තෝරගන්නකොට තරුණ වයසේ ජෝඩුවක් තමයි තෝරගන්න ඕනේ. ඒක අපි කොහොමද බලන්නේ? තරුණ වයසේ කුරුල්ලොන්ගේ ඇහැ ඇවිල්ලා තනි කළු පාටට තියෙනවා. ටිකක් වයසට ගියපු කුරුල්ලොන්ගේ ඇහැ ඇවිල්ලා කළුයි සුදුයි මිශ්‍ර වෙලා තමයි තියෙන්නේ. ඒ වගේම බජීස්ලාගේ පැටවුන්ගෙත් තනි කඩු පාටට තමයි තියෙන්නේ. ඒකත් අපි බලලා ගන්න ඕනේ. පැටව් ගන්න නැතුව තරුණ වයසේ කුරුල්ලම තෝරලා ගන්න ඕනේ. ඒක බලන්නේ කොහොමද කිව්වොත් පැටව් ඇවිල්ලා ටිකක් ඇවිදිගෙන ගිහිල්ලා තමයි ඉගිලිලා යන්නේ. වැඩි හැම වෙලාවෙම ඉගිලෙන්න බලන්න ඇවිදිනවා වැඩි. තරුණ වයසේ කුරුල්ල ඇවිල්ලා ඉගිලිලාම යනවා. මේකෙන් අපිට තරුණ වයසේ කුරුල්ලෝයි පැටවුත් බෙදලා හොයා ගන්න පුළුවන්. අනිත් එක අපි තරුණ වයසේ කුරුල්ලෝකුයි වයසක කුරුල්ලෝකුයි තෝරගත්තාම ඒකත් පෑර් වෙනවා අඩුයි. අපි කුරුල්ලෝ ගේන්නේ බ්‍රීඩින් කරන්න. එතකොට පෑරුන් නැත්තම් අපිට ඒකෙන් වැඩක් නැහැ. ඒ නිසා අපි මේ තරුණ වයසේ කුරුල්ලොම්ම තෝරලා ගන්න එක තමයි ඉතාමත් හොඳ. ඒකට කාරණාව තමයි ඒ තරුණ වයසේ කුරුල්ලෝ ඇවිල්ලා ඉක්මනින් පෑර් වෙලා බිත්තර දාන්න පෙළඹෙනවා. ඉතින් මේ නිසා අපි තරුණ වයසේම කුරුල්ලෝ තෝරලා ගන්න එක තමයි අපිට ඉතාමත් හොඳ. අපි ඊළඟට සැලකිලිමත් විය යුතු කාරණාවක් තමයි ජෝඩුව තෝරගන්නකොට හරියට අපි පිරිමි සත්තු ගැහැණු සත්තු තෝරලා ගන්න ඕනේ. ඒ කියන්නේ අපි පිරිමි සත්තු ගැහැණු සත්තු තෝරනකොට අපි සාමාන්‍යයෙන් කියමුකෝ අපි ජෝඩු 3ක් ගත්තා කියලා. ජෝඩු 3ෙන්ම පිරිමි සත්තු 3 දෙනයි ගැහැණු සත්තු 3 දෙනෙකුයි ඉන්න ඕනේ. එහෙම නැතුව අපි පිරිමි සත්තු 4 දෙනෙකුයි ගැහැණු සත්තු දෙන්නෙකුයි ගත්තාම කූඩුවේ කලබල වෙනවා. හරියට ජෝඩුවක් වෙන්නේ නැතුව සමහර විට පිරිමි සත්තු කොටා ගන්න පුළුවන්. එහෙම කොටා ගන්න සමහර වෙලාවලට පිරිමි සත්තු මැරෙන්නත් ඉඩ තියෙනවා. අනිත් එක කූඩුවේ හැම වෙලාවම කලබලේ තියෙන හින්දා පෑර් වෙන්නේ නැහැ. එතකොට බිත්තර දාන්නත් පරක් වෙනවා. මේ වගේ ප්‍රශ්න හුඟක් තියෙනවා. ඒ නිසා අපි බජීස්ලා ජෝඩුව හරියට බලලා අපි තෝරගන්න ඕනේ. ජෝඩුව සාමාන්‍යයෙන් ජෝඩු වෙලා ඉන්න බජීස්ලා ඇවිල්ලා එක් පිරිමි සතා ඇවිල්ලා ගෑනු සතාවේ ඔළුව කසනවා. ඒ වගේම ගෑනු සතා පිරිමි සතාවේ ඔළුව කසනවා. ආය කෑම දී ගන්නවා. ඒ කියන්නේ පිරිමි සතා ගෑනු සතාට කෑම කවනවා. මේ වගේ මේ දේවල් තියෙනවා. ඒවා අපි හොඳට බලලා හොයලා බලලා ගන්න ඕනේ. අනිත් එක පිරිමි සතා ගෑනු සතා තෝරගන්නකොට අපි කොහොමද හරියට පිරිමි සත්තු ගෑනු සත්තු හොයාගන්නේ? අපි පිරිමි සත්තු ගෑනු සත්තු බජීස්ලාගෙන් හොයාගන්න එක ඉතාමත් ලේසියි. පිරිමි සතාගේ හොට ඇවිල්ලා ලා නිල් පාටට, එහෙම නැත්නම් තද නිල් පාටට, එහෙම නැත්නම් තද දම් පාටට තියෙනවා නම් එයා පිරිමි සතෙක්. ගෑනු සතාගේ නහය ඇවිල්ලා සුදු පාටට, එහෙම නැත්නම් තද දුඹුරු පාටට තියෙනවා. පිරිමි සතාගේ ලා නිල් පාටට, එහෙම නැත්නම් තද නිල් පාටට, එහෙමත් නැත්නම් තද දම් පාටට නහය තියෙනවා නම් එයා ඇවිල්ලා පිරිමි සතෙක්. ගෑනු සතාගේ සුදු පාටට නැත්නම් දුඹුරු පාටට තියෙනවා.
අපි බජිස්ලා ගන්නකොට ගෑනු සත්තු පිරිමි සත්තු බලලා හරියට ජෝඩුව තෝරලා ගන්න ඕනේ. අනිත් එක අපි කරන වැරද්දක් තමයි මේ අපි කඩේට ගිහිල්ලා බලනකොට සමහර බජිස්ලා ජෝඩු වෙලා ඇති. එහෙම ජෝඩු වෙලා ඉන්නකොට මේ ජෝඩුවෙන් එක කුරුල්ලෙකුයි මේ ජෝඩුවෙන් එක කිරිල්ලෙකුයි ගන්න එහෙම ගන්න හොඳ නැහැ. ජෝඩු වෙලා ඉන්න එක බලලා ගන්න ඕනේ. ඒකට හේතුව තමයි සමහර වෙලට දැන් අපි වෙන වෙනම ජෝඩු ගත්තාම ඒක ආයෙ ජෝඩු වෙන්න කාලයක් ගත වෙනවා. උඟක් අය කරන වැරද්ද තමයි ලස්සන කුරුල්ලෝ කිරිල්ලිය තෝරලා ගන්නවා. ජෝඩුව බලලා ගන්නෙ නැහැ. එහෙම අපි ගත්තාම මේ ආයෙ මේ නිසා අපි ජෝඩුවක් ජෝඩු වෙලා තියෙනවා නම් ඒ ජෝඩුව අරන් ඉන්න ඕනේ. වෙන වෙන ජෝඩු වලින් අපි ජෝඩුවක් තෝරගෙන එන්න හොඳ නැහැ. ඊළඟට අපි සැලකිලිමත් වෙන්න ඕන කාරණාවක් තමයි අපි සාමාන්‍යයෙන් මේ කඩේකට වෙබ් ෂොප් එකකට මේ කුරුල්ලෝ ගන්න ගියපුවාම අපි පෙන්නන එක නෙවෙයි මේ කඩේ මුදලාලි අරන් දෙන්නේ. ඒ කියන්නේ අපි බලාගෙන ඉඳලා ජෝඩුවක් තෝරවුවාට පස්සේ මුදලාලි ඒක අල්ලන්න යනකොට ඌඩුව ඇතුලේ කුරුල්ලෝ ඔක්කොම කලබල වෙනවා. ඒ විට එයා මේ අපි පෙන්නන එක නෙවෙයි සමහර විට කුරුල්ලෝ දෙන්නෙක්ම දෙන්න පුළුවන්. සමහර විට කිරිල්ලියෝ දෙන්නෙක්ම දෙන්න පුළුවන්. සමහර විට අපි පෙන්නපු කුරුල්ලෝ කිරිල්ලියෝ නැතුව වෙන කුරුල්ලෝ කිරිල්ලියෝ දෙන්න පුළුවන්. ඒ නිසා අපි හරියට බලාගෙන ඉඳලා අපි පෙන්නපු එකම තෝරලා ගන්න ඕනේ. අපි බජීස්ලා ගැන ඉදිරියට තවත් වීඩියෝස් හුඟක් අපි අරන් එනවා. ඒ වගේම වෙනත් කුරුල්ලෝ ගැනත් අරන් එනවා. සත්ව පාලනය ගැනත් අරන් එනවා. මෙතෙක් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. මේ වගේ හොඳ ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙමු. I wake up to a little bit of drool on my pillow, feel like it's gonna be a bad day. Yeah, I'm tired of shit and the coffee ain't hit yet, damn ain't that great. I don't wanna go to work cause my boss is a jerk and I'm not even that paid. I need a change in my life cause I don't feel alive and there's nothing that makes me happy. Hold my beer for a minute.